අයිබෝන් කියලා පිළිගන්න ඔයගොල්ලෝ ඔක්කොම ඔයගොල්ලෝ තුලා ඉන්නේ two dudes Dubai YouTube channel එකත් එක්ක ඔයගොල්ලෝ අලුත් එක්ක නැද්ද channel එකට අලුත් එක්ක නම් අපි ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න. ඒතර ඔයගොල්ලන්ට ඉස්සරහට ලැබෙන තියෙන වැදගත් තොරතුරු UAE සම්බන්ධ නැත්නම් ගල්ෆ් වල වෙන වැදගත් තොරතුරු දැනගන්න අවස්ථාවක් ලැබෙනවා අපේ channel එක හරහා. ඉතින් අපි යන් ඉක්මනටම අද ඔයගොල්ලන්ට තවත් අලුත් පණිවිඩයක් අරන් එවලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන් ආරංචි වෙලා ඇති අදටමත් අර දවස් ගානක කොරන්ටීන් කියන ප්‍රොසෙස් එක සම්බන්ධයෙන් පොඩි පැහැදිලි කිරීමක් කරන්න කියලා. ඉතින් විදේශගත ශ්‍රමිකයන් ගොඩාක් දෙනෙක් දැන් ලංකාවට එන්න බලාපොරොත්තු වෙනවා. සමහර කට්ටියගේ ජොබ්ස් එහෙම නැති වෙලා නැත්නම් සමහර කට්ටියගේ ඒ වැඩ කරන තැන් වලින් අයින් වෙලා ලංකාවට එන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා. ඉතින් සමහර වෙලාවට ඒගොල්ලන්ට මේ වීඩියෝ ගොඩාක් වැදගත් වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් මුලින්ම යන් අපි ඔයගලන්ට අද වෙනකොට වාතාවරණය සම්බන්ධයෙන් පොඩි පැහැදිලි කිරීමක් කරන්න. ඉතින් දැන් ලංකාවට එන කට්ටියට නීතිරීතිය අනුව ඉතින් දවස් 7ක් තමයි දැන්ට ඒ තියෙන්නේ හොටෙල් එකේ ගිහලා ඉන්න. ඒතුළු දවස් 7 ඔයා ගෙදර නිරෝධානය වෙන්න අවශ්‍යයි. ඉතින් ඒත් එක්කම සමහර කට්ටිය ඉන්නවානේ දැන් ගල්ෆ් රටවල වැඩ කරලා ඒගොල්ලන්ට සමහර කලාවට ජොබ් එක නැති වෙලා නැත්නම් ඒගොල්ලන්ට ඉන්න තැනින් අයින් වෙලා ඒගොල්ලන්ට ලංකාවට ආ ගන්න විදියක් නැතුව ඉන්න කට්ටිය ඉන්නවා. නැත්නම් විදේශ සේවා නියුක්ති කාර්යාලය විසින් ඒගොල්ලන් හඳුන්වා දීලා තියෙනවා මේ නැත්නම් ඒ හෝටලේ නොමිලේ ඔබලාට ඉන්න පුළුවන් අවස්ථාවක් සම්බන්ධයෙන් පැහැදිලි කිරීමක් කරන්න තමයි මේ වීඩියෝ එක හදන්නේ. ඉතින් බලමු කොහොමද මේ process එක වෙන්නේ කියලා. ඉතින් මුලින්ම ඔයගලන්ට කියන්න ඕනේ දැන් මේකට මුලින්ම ඔයගලන් රෙජිස්ටර් වෙලා ඉන්න ඕනේ. දැන් ඔයගලන් ඉන්න රට සමහර කලටවා ගල්ෆ් රටක ඉන්න පුළුවන් වෙනත් මොන ඕනම රටක ඉන්න පුළුවන්. මුලින්ම විදේශ සේවා නියුක්ති කාර්යාලය සමග සම්බන්ධ වෙන්න පුළුවන්. නැත්නම් ඒ රටේ තියෙන කවුන්සිලේට් එකක් ඒ කවුන්සිලේට් එකට ඔයගලන්ට රෙජිස්ටර් වෙන්න පුළුවන්. රෙජිස්ටර් වුණාට පස්සේ තමයි හරියට ඒ දේවල් වෙරිෆයි කරලා ඊට පස්සේ ඔයගලව ඒ තියෙන අවස්ථාවලට සලස්වන්නේ. ලංකාවේ දාලා තියෙනවා මේ quarantine centers නැත්නම් quarantine hotels ඒ කාණ්ඩ වශයෙන් හඳුන්වා දීලා තියෙනවා. ඉතින් බලමු කොයිද කියලා. මේ locations මේගොල්ලන් දීලා තියෙනවා නැත්නම් මේ ස්ථාන අපිට ලබා දීලා තියෙනවා. ස්ථාන ලබා ගන්නවා නම් ස්ථාන වලින් ඔයගලන් කියනවා වැලිගම, වාද්දුව, ඒත් එක්කම දික්වැල්ල, එතකොට මීගම, අනුරාධපුරේ, කටුනායක. ඉතින් මේ කියන ඒරියාස් වල තමයි මේගොල්ලන් දැනට ඒ නිරෝධානය වෙන කටයුතු හෝටල් වල වෙන දේවල් සම්පූර්ණයෙන් බාරගෙන තියෙන්නේ. ඉතින් ඉදිරියට තවත් ඒ විස්තර ලැබුණ ගමන් ඔයගලන්ට ඒ විස්තර අරන් එන්න. ඒත් එක්කම ඔයගලන්ට කියන්න ඕනේ මේගොල්ලන් දැන් බැජ් එකක් වශයෙන් තමයි මේගොල්ලන් ඒ කට්ටියව ගන්නෙ. අර ගොඩාක් ඒගොල්ලන් ඒ මුල් තැන දෙන්නේ ජොබ් එකක් නැති වෙච්ච නැත්නම් ගොඩාක් අපහසුතාවයට පත් වෙලා ඉන්න කට්ටියට පිටරට ඉන්න කට්ටියට. ඒක නිසා ඔයාලා අනිවාර්යෙන් ඒ කියන process එක හරියට follow කරන ඔයගලන්ට නොමිලේ ලංකාවට මේ නිරෝධාන කටයුතු වලට සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට අපි තව දෙයක් කියන්න ඕනේ මේකට කාර්ය නැත්නම් මේකට සහයෝගය ගොඩාක්ම ලබා දීලා තියෙන්නේ ජනාධිපතිතුමා ඒත් එක්කම ගරු අගමැතිතුමා ඒත් එක්කම නිවල් සිරිපාල සිල්වා. ඉතින් ගොඩාක් මැති ඇමතිවරු මේකට දායකත්වය ලබා දීලා තියෙනවා. ඉතින් අපි හිතනවා මේක ලොකු හොඳ දෙයක්. ඉතින් විදේශගතව සිටින ලංකාවේ සහෝදර හැමදෙනෙක්ටම වගේ මේක හොඳ අවස්ථාවක් වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් ඉස්සරහට තවත් විස්තර ලැබුණ ගමන් ගොල්ලන්ට අරන් එන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් channel එකට අලුත් එක්ක එන්න channel එකට එකතු වෙන්න. අපේ ගොඩාක් වීඩියෝස් තියෙනවා ඔයගලන්ට ගිහලා බලන්න පුළුවන්. ඒකෙන් විස්තර ගොඩාක් ලබා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි තවත් අලුත් highlight වීඩියෝ එකක් එකතු වෙන්න බලාපොරොත්තු වෙමින් අදට සමු ගන්නවා. එහෙනම් හැමෝටම සුබ දවසක්. එහෙනම් ජය වේවා.